කොහොමද ඔයාලට? අද තමයි අපේ බබා අවුරුදු පස්සේ ප්ලේ ගෲප් යන පළවෙනි දවස. ඉතින් උදේ හදලා තිබුණා කිරිබත් අපි අවදි වෙද්දී ඒක බුදුහාමුදුරුවන්ටත් පූජා කරලා ගිලන්පස පැන් එහෙම පූජා කරලා අද ලස්සන දවසේ නර්සරි යන්න තමයි අපේ බබා ලෑස්ති වෙන්නේ. මේ ව්ලොග් එක චූටි ව්ලොග් එකක්. ලොකු වීඩියෝ ක්ලිප්ස් නැහැ. ඉතින් මට හිතුණා ටීචර්ස්ලාට නිව් ඉයර් ගිෆ්ට් එකකුත් බබාට යවන්න ඕනේ කියලා. මේ පේන්නේ ඒ ගිෆ්ට් එක. ඉතින් ගිෆ්ට්ස් අරගෙන මේ බලන්නකෝ අපේ පොඩි මෑන් යන විදිය. මාසයකට කිට්ටු වෙන්න ගෙදර ඉඳපු නිසා ටිකක් අමාරුයි. ඉතින් ෂේප් කරලා යවනවා. ටිකක් අද ඇඬුවා. මේ විදියට තමයි ඉතින් සීයා එක්ක එයා නර්සරි එකට ගියේ. උදේ ගියපු වෙලාවේ නම් වීඩියෝ ක්ලිප් එකක් ගන්න බැරි වුණා. දැන් නම් මූඩ් එක ෆික්ස් වෙලා තියෙන්නේ. මේ ඉතින් එයා නර්සරි ඉවර වෙලා ටීචර්ත් එක්ක එළියට එනවා. බලන්නකෝ මම දැක්කම පුදුම සතුටක් එයාට තියෙන්නේ. ඉතින් මේ ෆීලිං එක නම් කියන්න තේරෙන්නේ නැහැ. ඉතින් මේ චූටි ව්ලොග් එක බැලුවට බොහොම ස්තුතියි. ආයේ මං ලස්සන ව්ලොග් එකක් අරන් එන්නම්. එතකන් සතුටින් පරිස්සමෙන් ඉන්න. Bye bye. See you soon.